රුපියල් 50,000ක් වටිනා රූපවාහිනී යන්ත්‍රය කාට යයිද? ඊයේත් ගාල්ල පුරවරයට ගියා. ජනිතු වීරසූරිය. ජනිතු වීරසූරිය ප්‍රදර්ශන භූමියේ සිටී නම් පැමිණෙන්න ඔබගේ ත්‍යාගය සූදානම් රුපියල් 50,000ක් වටිනා රූපවාහිනී යන්ත්‍රය මොනික් ආයතනයෙන් අනුග්‍රහකත්වයෙන් ලබා දෙන්නා වූ ඒ ත්‍යාගය ජනිතු වීරසූරිය පුංචි පුතුට අපි ඒ රූපවාහිනී යන්ත්‍රය ලබා දෙනවා. Southern Build Expo 2025 ගැන අපිට ඇත්තටම දැනගන්න ලැබුණේ මේ පෝස්ටර්ස් මගින්. ඒ අනුව අපි මේ දරුවොත් එක්ක ආව මේක බලන්න. ඒ ආවහම එහෙම රැෆල් ඩ්‍රෝ එකක් තියෙනවා කියලා පුරවලා දෙන්න කිව්වහම අපි මේ පුතා තමයි දැම්මේ ඒක. ඒකට මේ පළවෙනි ස්ථාන ලැබිලා මේ තෑගි ලැබුණා අපිට. ඒ ගැන බොහොම සතුටුයි. කාර්ය මණ්ඩලයටත් සංවිධානය කරපු හැමෝටමත් බොහොම ස්තුතිවන්ත වෙනවා මේ වගේ දෙයක් දකුණු පළාතට විශේෂයෙන් ගාල්ල නගරයට ගෙනල්ලා මේ වගේ දෙයක් කිරීම ගැන.